ආයුබෝවන් දුවේ පුතේ සුබ දවසක් කියලා ඔබ හැමෝටම මුලින්ම ප්‍රාර්ථනා කරනවා. Tamil with sinhala YouTube නාලිකාවට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. Tamil with sinhala අපි මොකක්ද මේ කරන්න යන්නේ? හරි. අපි කරන්න යන්නේ දෙමළ විෂය ඔබට ඉතාම සරලව හා පහසුවෙන් ඉගෙන ගන්න කොහොමද කියලා දෙන්නයි. ඉතින් දුවේ පුතේ ඇයි අපි මේ දෙමළ විෂය ඉගෙන ගන්නෙ? දුවේ පුතේ අපිට එක වසරේ ඉඳන් 5 වසරටම දෙමළ භාෂාව ඉගෙන ගන්න තියෙනවා. එතනින් එහාට ගියපුවාම 6 වසරේ ඉඳන් 9 වසර දක්වාමත් විෂය නිර්දේශයට දෙමළ භාෂාව එකතු වෙලා තියෙනවා. එතනින් ඉවරද පුතේ? නැහනේ. 9 ඉඳන් 13 වසර දක්වා කැමති නම් ඔයගොල්ලන්ට දෙමළ භාෂාව ඉගෙන ගන්න පුළුවන්. පුතේ ඔයාලා පාසල් ගිහිල්ලා ඉවරුනාට පස්සේ දෙමළ භාෂාව අපිට එපාද? නෑ දුවේ පුතේ. ඊට පස්සේ අපි රාජ්‍ය සේවයට එකතු වුණාම රාජ්‍ය භාෂා විභාගයට මුහුණ දෙන්න ඕනේ. එතකොටත් අපිට දෙමළ භාෂාව ඕන වෙනවා. තව දුවේ පුතේ අපේ රටේ ජීවත් වෙනකොට සමාජයේ මිනිසුන් එක්ක අපිට ගනුදෙනු කරන්න ඕන වෙනවා. රටේ ජීවත් වෙන ඔක්කොම කට්ටිය සිංහල කට්ටිය නෙවෙයිනේ. දෙමළ අයත් ඉන්නවා. ඉතින් අපිට දෙමළ අය සමග අදහස් වමාරු කරගන්න නම් ඒගොල්ලන්ගේ භාෂාව අපි දැනගෙන ඉන්න ඕනේ. දුවේ පුතේ ඔයාලා හිතනවා ඇති දෙමළ භාෂාව හරි අමාරු විෂයක් කියලා. නෑ පුතේ. දෙමළ හරි ලේසි. අපි මේ ඔක්කොටම මුහුණ දෙමු. දෙමළ භාෂාව ඉතාම ලේසියෙන් ඉගෙන ගන්න මට අවශ්‍ය වෙන්නේ ඔයාලගේ කැපවීම විතරයි පුතේ දුවේ. Tamil with sinhala අපි ඔයාලට දෙමළ භාෂාව ආරම්භයේ ඉඳන් ඉතාම සරලව කියලා දෙන්න සූදානම්. ඉතින් දුවේ පුතේ මම කියවනේ මේ වෙනුවෙන් මට අවශ්‍ය වෙන්නේ ඔයාලගේ කැපවීම කියලා. ඒ නිසා මම කියලා දෙන දේ සටහන් කරගන්න ඔයාලා වෙනම පොතක් වෙන් කරගන්න. Tamil with sinhala අපි දෙමළ භාෂාවේ ඉතිහාසයේ ඉඳන්ම ඔබට මුල ඉඳන්ම ඉතා සරලව සටහන් කර ගැනීමට පහසු විදියට පාඩම් ටික කරගෙන යන්න. එතකොට ඔයගොල්ලෝ අමාරුයි කියලා හිතන මේ දෙමළ භාෂාව ඉතා පහසුවෙන් ඔයගොල්ලෝ කැමතිම විෂය බවට පත් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලත් දෙමළ භාෂාව මුල ඉඳන් ඉගෙන ගන්න කැමති නම් channel එක subscribe කරලා අයින තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි යාළුවන්ටත් බලන්න share කරන්නත් අමතක කරන්න එපා.